No, no, no. You send me the goods, I'll be ready for it. There is no problem. No problem. There were small problems at the beginning, but I assure you, no other problems. No other problems. Yes. අංජන මල් මේ ගාලා හැංගුණ බමයා ආවා ලස්සන රහසක් කීවා චන්දන ඇල්ලෙන් නාලා. අම්මේ ඉස්සර වගේ දැන් මට ආදරේ නෑ නේද? එහෙම නෑ මගේ සුදු දුව. මගේ දුවට අම්මි ගොඩාක් ආදරේ. ඒ බොරු. මට එහෙම නෑ මගේ පැටියෝ. ඔන්න එහෙනම් මං දඟ කරනවා. මගේ දුව දඟ කරන්නේ නෑනේ. බලන්න දුව අඳුරනවද අර අංකල්ව? නෑ. අම්මි අඳුරනවද? ඒ අංකල් හරි හොඳයි. හොඳයි. Hello. Hi Dinu. මොනා කරන්නේ? ගෙදර නේද ඉන්නේ? ඔයා කොහෙද? මම ෂූටින් ලොකේෂන් එකේ. ලස්සන තැනක. මොනවද ඔයා කරන්නේ? මං ඔයාගේ DVD එකක් බලනවා. ආ. ඔයා කාලා නෙමෙයි නේද ඉන්නේ? බඩගිනි නේද? ඔයාට කොහොමද ඒක දැනුනේ? ඇත්තටම තේමේ මට බඩගිනි. ඒ ගැන කියන්නේ දැන් හොඳ ළමයා වගේ නැගිටලා ගිහිල්ලා කෑම කන්න ඕනේ. තේරුණාද? කාලා ටිකක් රෙස්ට් කරන්න ඕනේ. තේරුණානේ? හොඳයි සර්. මීට පස්සේ මං ඔයා ගැන හොඳට ඇහැ ගහගෙන ඉන්නේ. ඔයා වෙලාවට කන්න ඕනේ. ක්ලබින් යෑම සම්පූර්ණයෙන් තහනම්. ඔයා ගැන කවුරු හෙව්වත් බැලුවත් නැතත් මං ඔයා ගැන හොඳ අවධානයෙන් ඉන්නේ. තේරුණානේ? ඔව් තේමිය. Good. සිහි කල්පනාවෙන් වැඩ කරන්න. හැඟීම් වලට වහල් වෙන්න එපා. බුද්ධියට ඉඩ දෙන්න. හොඳමයි උපාසක මහත්තයෝ. මං ඔයාට ආපහු ගන්නවා. Okay? See you. Bye. මට මගේ දරුවා බලන්න ඕන. ඒකට මට අවස්ථාවක් නෑ. දරුවා එක්ක කතා කරේවත් නැද්ද? කොහොමද කතා කරන්නේ? කොහාටද කතා කරන්නේ? පොඩ්ඩක් ඉන්නකෝ. හෙලෝ. සද්දයක්වත් නෑ නේද? සද්ද එපා. මගේ ස්ටාර්ගේ DVD එකක් බලනවා. එහෙනම් මං ඔයාට ඩිස්ටර්බ් කරන්නේ නෑ. දුව ඉන්නවද? දූ දූ කවුද? ඔයාම කතා කරලා බලන්නකෝ. හෙලෝ. කොහොමද දූ? ආනේ මේ සංජුලා ආන්ටිනේ. දූ අඳුරනවද බලන්නකෝ මේ කටහඬ. මගේ දූ. ආනේ මේ තාත්තිනේ. තාත්ති ඉස්කෝලේ ළඟට ආවෙ නෑනේ. මං බලන් හිටියා. තාත්ති ගෙදර ආවෙ නෑනේ. තාත්තිට මාව එපාද? මගේ දුව මට හැමදේම ඕනේ. මගේ දුව එනවද තාත්තිත් එක්ක යන්න? කොහෙද? කොහට හරි. තාත්ති බොරු කියන්නේ? නෑ දුව. මං දුවට බොරු කියන්නේ නෑ. ඉන්නකෝ මං අම්මිට දෙන්නම්කෝ. අම්මි තාත්ති. මගේ දුව කතා කරන්න. හෙලෝ තාත්ති කතා කරන්නකෝ. මං දුවට පස්සේ කතා කරන්නම්. හෙලෝ තාත්ති. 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 හෙලෝ. හෙලෝ සංජු. ඔයා මගේ යාළුවද නැත්තම් තාත්තා කෙනෙකුට දුවෙකුට කතා කරන්න දෙන එක වැරැද්දක්ද? නෑ හරි. ඇයි අම්මි? පාට පාට චරිතයකට පාට දෙන්න.